ගන්නවා අදත් live through YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඕන ඉතින් අද ඕගලන්ට ගොඩක් වැදගත් වෙන විදිහේ වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙන්නේ. මොකක්ද දන්නවද? ඔන්න අද කතා කරන්න යන්නේ product review එකක් ගැන. ඉතින් ඕගොල්ලෝ දන්නවා live through එකක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ දන්නවා. හැමදාමත් වගේ යම්කිසි product එකක් ගැන අවශ්‍ය කරන හැමදේම මගේ රිවිව් එකක් බැලුවා තින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි honest review එකකුත් ඔන්න හැමදාම වගේ අද වීඩියෝ එකක් පුරාවටම බලා ගන්න පුළුවන්. ඉතින් අද මම කතා කරන්නට යන්නේ මම අලුත්ම බ්‍රෑන්ඩ් එකක සමාජිකාවක් වුණා පසුගිය මාස කිහිපයේ. ඒ කියන්නේ මම අලුත් බ්‍රෑන්ඩ් එකක් use කරන්න පටන් ගත්තා. ඒ තමයි The Body Shop කියන බ්‍රෑන්ඩ් එක. Body Shop කියන බ්‍රෑන්ඩ් එක ගත්තොත් ලෝකේ පුරා හරිම සුප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ලංකාවෙත් අපිට Body Shop බ්‍රෑන්ඩ් එක මිලදී ගන්න තියෙනවා. ඉතින් මම අලුත්ම සමාජිකාවක් වෙන නිසා මේ බ්‍රෑන්ඩ් එකේ ඉතින් මම හිතුවා මේ බ්‍රෑන්ඩ් එක පාවිච්චි කරලා බලන්න ඕනේ කියලා. මම ප්‍රොඩක්ට් රිවිවර් කෙනෙක් විදිහට මේ බ්‍රෑන්ඩ් එක අලුතෙන් try කරලා දැන් මාස කිහිපයකට කලින්. එතකොට මම ඒගොල්ලන්ගේ අවුට්ලට් එකකට ගිහලා තමයි මිලදී ගත්තේ ප්‍රොඩක්ට්ස්. ඉතින් අද මම කතා කරන්නේ එහෙම මිලදී අරගෙන පාවිච්චි කරලා හොඳ රිසල්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් ගැන. ඉතින් මම ප්‍රොඩක්ට් එක පෙන්නලා ඉන්නම් මොකක්ද කියලා. මෙන්න මේක තමයි ප්‍රොඩක්ට් එක. හරියට චූටි ප්‍රොඩක්ට් එකක්. හැබැයි ඉතින් මේකෙන් ලැබෙන ප්‍රයෝජන නම් ගොඩක් තියෙනවා. ඉතින් මේ තමයි The Body Shop brand එකේ තියෙන tea tree oil එක. ඉතින් මේකෙන් මට ලැබුණු වෙනස මොනවද රිසල්ට්ස් මොනවද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම අරන් එන්න ලෑස්ති වෙන්නේ. ඉතින් අද මේ ප්‍රොඩක්ට් එක මම පාවිච්චි කරන්න හේතුව මුලින්ම මම කියන්න මම ඔයගොල්ලෝ දන්නවා නිරන්තරයෙන් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් මම මගේ මේ face mask පැළඳීම නිසා ඇති වුණු මේ acnes වලට pimples වලට treat කරන්න මම හොඳ skin care routine එකක් පටන් ගත්තා කියලා. ඉතින් ඒක මම දැන් දිගින් දිගටම මාස ගණනාවක් තිස්සේ කරගෙන යනවා. ඉතින් ඒ අතරතුර මම මේ Body Shop outlet එකකට ගිය අවස්ථාවකදී තමයි මට මේ tea tree oil එක මිලදී ගන්න අවස්ථාව ලැබුණේ. ඉතින් මම හිතුවා මේක අනිවාර්යයෙන්ම මිලදී අරගෙන try කරලා බලන්න ඕනේ කියලා. මොකද මම tea tree oil ගැන අහලා තිබුණා. tea tree oil වල benefits මම අහලා තිබුණා. ඉතින් ඒ නිසා මම හිතුවා මේක අනිවාර්යයෙන්ම try කරලා බලන්න ඕන product එකක් කියලා. ඉතින් ඇත්තටම ගත්තොත් acne වලට pimples වලට ඉතාමත් හොඳ results දෙන product එකක් තමයි මේ tea tree oil කියන ingredient එක ගත්තාම. ඉතින් මේ tea tree oil කියන ingredient එක ගත්තාම ඒ ingredient එක අන්තර්ගත කරලා products ගණනා කියන්නේ products ඕන තරම් ලෝකෙ බිහි වෙනවා. ඒ අතරතුර මම හිතුවා මේ oil එක විතරක් මට මිලදී ගන්න පුළුවන් තැනක් තියෙනවාද කියලා. ඒ අතරතුරදී තමයි මම හොයද්දි මට මේ Body Shop brand එක ගැන දැනගන්න ලැබුණේ. ඉතින් Body Shop brand එක ගැන දැනගන්න ලැබිලා ඊට පස්සේ මම මේක මිලදී අරගෙන දැන් මේක මාස 4ක් පුරාවට පාවිච්චි කරන product එකක් මේ වෙද්දි ඉතාමත් හොඳ results තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මම හිතුවේ මේක අනිවාර්යෙන් ඔයගොල්ලොත් එක්ක share කරගන්නට ඕනේ කියලා. ඉතින් මේක පාවිච්චි කරන්නේ මොන විදිහටද කියලා මම මුලින්ම ඔයගලන්ට කියන්නම්. මේක පාවිච්චි කරන්නේ ඇත්තටම අපි දැන් මම මේක සාමාන්‍යයෙන් පාවිච්චි කරන රාත්‍රී කාලයේදී රාත්‍රී නිින්දට කලින් අපි මූණ හොඳින් වොෂ් කරගෙන මේ ඔයිල් එක ස්පොට් ට්‍රීට්මන්ට් එකක් විදිහට. ඒ කියන්නේ අපේ දැන් පිම්පල් එකක් ආවයින් පස්සේ අපි දන්නවනේ පිම්පල් එක උඩ ස්පොට් ට්‍රීට්මන්ට් එකක් විදිහට. ඒ කියන්නේ ඒ පිම්පල් එක උඩ පුංචි ඩ්‍රොප් එකක් තමයි අපිට ඇප්ලයි කරන්න ඕනේ මේ ඔයිල් එක. ඉතින් මෙහෙම ස්පොට් ට්‍රීට්මන්ට් එකක් විදිහට තමයි මේ ඔයිල් එක ඇප්ලයි කරන්නේ. ඇප්ලයි කරලා ඔයගලන්ට සාමාන්‍ය විදිහට නිින්දට යන්න තමයි තියෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරලා දැන් මම ඒගොල්ලන්ගෙන් අහුවහම නම් ඒගොල්ලන්ගේ ඉන්න ඇසිස්ටන්ට්ස්ලා මට කිව්වේ මේක සාමාන්‍යයෙන් සතියක් විතර පාවිච්චි කරනකොට පිම්පල් එක හිමීට බහැලා යනවා කියලා. නමුත් මගේ ස්කින් එකේ මට ඊට වඩා අඩු කාලයකින් දවස් 3-4කින් වගේ මගේ සාමාන්‍ය පිම්පල් එක හිමීට බහැලා යන ස්වභාවය මට දැක ගන්න ලැබුණා. අනික ලොකු පිම්පල් ආවහම ඒවත් හරි ඉක්මනට අඩු වෙලා යනවා. ඉතින් ඇත්තටම මට කියන්න පුළුවන් මේක මැජික් ඔයිල් එකක් කියලා. ඒ නිසා මොකද මේ tea tree oil එක. ඉතින් ඇත්තටම දැන් ඉස්සර මුල් කාලේ මගේ ගොඩාක් ලොකු පිම්පල්ස් ආවා. ඉතින් මම පාවිච්චි කරන ස්කින් කෙයාර් රූටින් එක නිසා සහ මම විශ්වාස කරනවා මේ tea tree oil එක නිසා මට ඉතාමත් හොඳ results දැන් හම්බ වෙලා තියෙනවා. මොකද ඒකට හේතුව මම විශේෂයෙන්ම දකිනවා මට දැන් අර කලින් වගේ ගොඩාක් ලොකු පිම්පල්ස් එන්න එක ගොඩක් අඩුයි. සහ මට පිම්පල් එකක් ආවත් එන පුංචි පිම්පල්ස්. එතකොට මම කරන්නේ මේ
මගේ අනිත් රූටින් එක කරනවා වගේම මේ ඔයිල් එක මම පාවිච්චි කරනවා ස්පොට් ට්‍රීට්මන්ට් එකක්. දෙට අර මම කලින් කිව්වා වගේ පිම්පල් එක උඩ එක ඩ්‍රොප් එකක් ඇප්ලයි කරනවා. ඉතින් මෙහෙම ඇප්ලයි කරන් පස්සේ ඒ පිම්පල් එකත් හිමීට අඩු වෙලා යනවා. ඉතින් මම හිතනවා ඒක ඒ නිසාම ඔබට ගොඩාක් වැදගත් වේවි. ඔබ පිම්පල්ස් නිසා ගොඩක් පීඩා විඳින කෙනෙක් නම් ඇත්තටම මේක බ්ලෙමිෂස් වලටත් හොඳයි කියලා ඒගොල්ලෝ සඳහන් කරා. ඉතින් ඔබටත් අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵලයක් හම්බ වෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද මට ඒ තරම් හොඳ ප්‍රතිඵලයක් දුන්නා වගේ ඔබටත් අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵලයක් මේකෙන් ලබා ගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඔබට අවශ්‍ය නම් ඔබට මේ බ්‍රෑන්ඩ් එකේම මිලදී ගන්න තියෙනවා. ඒගොල්ලන්ගේ ෆේස් වොෂ් වර්ග, ක්ලෙන්සර්ස් වර්ග මේ විදිහේ දේවලුත් මිලදී ගන්න තියෙනවා. නමුත් මම දැනට ස්පාසිලෝන් බ්‍රෑන්ඩ් එකේ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන නිසා මම ඒගොල්ලන්ගේ මේකෙන් මිලදී ගත්තේ මේ ටී ට්‍රී ඔයිල් එක විතරයි. මම ඒගොල්ලන්ගේ අවුට්ලට් එකට ගිය වෙලාවේ මම තව බොඩි කෙයාර් ප්‍රොඩක්ට්ස් වගේක් මිලදී ගත්තා. ඒක රිවිව් එක ඉස්සරහට අරන් එන්නම්. කොහොම නමුත් අද මම මේ කතා කරන ටී ට්‍රී ඔයිල් එක පිම්පල්ස් වලට ට්‍රීට් කරන්න පුළුවන් ඉතාමත් හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට ඔයගලන්ට මම කියනවා. මොකද මේක honest review එකක් වගේම මගේ personal review එකක්. ඉතින් ඒ නිසා ඇත්තටම කිව්වොත් කවුරු හරි කෙනෙක්ගේ pimples ගැටලුව මම මේ කියන මම පාවිච්චි කරන තියෙන products වලින් අඩු වෙනවා නම් මම විශ්වාස කරනවා මම ඊට වඩා සතුටක් මම ලබන්නේ නැහැ කියලා. ඉතින් ඔබටත් උත්සාහ කරලා බලන්න පුළුවන් මේ වගේ products. ඇත්තටම හොඳ ප්‍රතිඵල දෙන product එකක් පාවිච්චි කරන එක හරිම වටිනවා නිකන් අපේ මුදල් නාස්ති කරගන්නවට වඩා. ඉතින් ඒ නිසා මේ වගේ ප්‍රොඩක්ට් එකක් try කරලා බලන්න කියලා ඔයගලන්ට ඕන අවස්ථාව තියෙනවා. ඉතින් මම try කරලා තමයි ඔයගලන්ට review අරගෙන ඉන්නේ. ඉතින් ඒ නිසා ඔයගලන්ට විශ්වාසයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් මේ oil කිව්වහම බය වෙනවා. මොකද දැන් හිතන්නකෝ oily skin එකක් තියෙන කෙනෙක්ට කොහොමද තව oil එකක් මූණට දාන්නේ? එතකොට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියලා හිතනවා. නමුත් මේ ටී ට්‍රී ඔයිල් කියලා කියන්නේ ඊට වඩා ගොඩක් වෙනස් ඉන්ග්‍රීඩියන්ට් එකක්. මේ ඔයිල් එක ගන්නේ මෙලනුකා අල්ටනෙපලියා කියන ශාකයේ පත්‍ර වලින් තමයි මේ ටී ට්‍රී ඔයිල් එක ගන්නෙ. ඉතින් මේක ස්වභාවික සංඝටකයක්. ඉතින් ඔයගොල්ලන්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඒ නිසා. ඒ වගේම මම පාවිච්චි කරපු බ්‍රෑන්ඩ් එක වෙන බොඩි ෂොප් බ්‍රෑන්ඩ් එක ලෝකේ පිළිගත් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒ නිසා ඒ ප්‍රොඩක්ට් එකත් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. දැන් අද වෙද්දී මම මේක පාවිච්චි කරන්න හොයනකොට නම් ගොඩාක් මේ ටී ට්‍රී ඔයිල්ස් වෙනමම ගන්න තිබුණේ නැහැ හොඳ බ්‍රෑන්ඩ්ස් වල. නමුත් අද වෙද්දී නම් තියෙනවා ගොඩක් මේ ඔයිල්ස් වර්ග කියන්නේ මේ රෝසිප් ඔයිල් මේ වගේ ඔයිල්ස් වර්ග ගොඩාක් අද වෙද්දී වෙළඳපොලේ තියෙනවා. දැන් මේක මම පාවිච්චි කරන්න මාස 4ක් විතර වෙනවා. දැන් අද වෙද්දී නම් මම දැක්කලා තියෙනවා දැන් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන හොඳ බ්‍රෑන්ඩ් එකක් තමයි ලෝරා කියලා කියන්නේ. ලෝරා බ්‍රෑන්ඩ් එකේ තියෙනවා මේ ටී ට්‍රී ඔයිල් එක. නමුත් මම යූස් කරේ නැහැ තාම. මම යූස් කරපු නිසා මම මේ The Body Shop බ්‍රෑන්ඩ් එකේ ටී ට්‍රී ඔයිල් එක ගැන කියන්න. මොකද ඒක ඇත්තටම ගොඩාක් හොඳයි ස්පොට් ට්‍රීට්මන්ට් එකක් විදිහට ඔයගලන්ට පිම්පල්ස් වලට ට්‍රීට් කරන්න. ඉතින් ඒ නිසා මාස 4ක අත්දැකීම් ඔයගොල්ලොත් එක මේ විදිහට බෙදා හදාගන්නේ. ඉතින් ඔබට පාවිච්චි කරලා බලන්න පුළුවන්. දැන් ඇත්තටම හොඳ රිසල්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන එක හරිම වටිනවා නිකන් තමන්ගේ මුදල් වැය කරගන්නට වඩා නිකරුණේ. ඉතින් ඔබට දැනගන්න කැමතියක් තියෙන මේ ප්‍රොඩක්ට් එකේ මිල ගැනත් මේක මිලිලීටර් 10ක පැකේජින් එකක් තමයි එන්නේ. එතකොට මේකේ මිල වෙන්නේ 2050ක්. එතකොට මම මේක හැබැයි ඩිස්කවුන්ට් එකකට නෙමෙයි මම ගත්තේ. මම නෝමල් ප්‍රයිස් එකට 2050කට තමයි මම මිලදී ගත්තේ. ඉතින් ඔබ මේගොල්ලන්ගේ අවුට්ලට් එකකට හරි එහෙම නැත්නම් වෙබ්සයිට් එකකින් හරි ඕඩර් කරනවා නම් ඔබට රුපියල් 2050ක් වෙනවා මේ ප්‍රොඩක්ට් එක. එතකොට ඩිස්කවුන්ට් ටයිම් එකක නම් සමහරක් විට මේක ටිකක් මීට වඩා අඩු මුදලකට ඔබට මිලදී ගන්න හැකියාව තියෙනවා. මොකද ඒගොල්ලන්ගේ තියෙනවා ඩිස්කවුන්ට් ටයිම්ස් වල මේ ටී ට්‍රී රේන්ජ් එකට ඩිස්කවුන්ට්ස් තියෙනවා, ෆේස් කෙයාර් රේන්ජ් එකට ඩිස්කවුන්ට්ස් තියෙනවා. ඉතින් මේ විදිහට ඩිස්කවුන්ට්ස් තියෙනවා. ඉතින් ඒ වගේ ටයිම් එකක ගත්තොත් ඔයගොල්ලන්ට මීට වඩා අඩු මුදලකට මේක මිලදී ගන්න හැකියාව තියෙනවා. එතකොට දැන් ඔන්න මම කිව්ව ගොඩාක් හොඳ රිසල්ට්ස් දෙන ප්‍රොඩක්ට් එකක් කියලා ප්‍රයිස් එක ප්‍රමාණය මේ ගැන කිව්වා. ඉතින් මම මිලදී ගන්න තියෙන්නේ කොහෙද කියලා කිව්වේ නැහැනේ. ඉතින් මම මේක මිලදී ගත්තේ CCC එකෙන් එහෙමත් නැත්නම් කොළඹ සිටි සෙන්ටර් එකේ තියෙන අවුට්ලට් එකෙන් තමයි මම මිලදී ගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් බගතලේ රෝඩ් එකෙත් මේගොල්ලන්ගේ අවුට්ලට් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් ඕනනම් මිලදී ගන්නත් පුළුවන්. ඊට අමතරව මේගොල්ලන්ගේ තියෙන කොළඹ
ඔඩෙල් එකේ තියෙනවා මේගොල්ලන්ගේ outlet එක. ඊටත් අමතරව ඔබ කැන්ඩි ඉන්න කෙනෙක් නම් ඔබට පුළුවන් කැන්ඩි සිටි සෙන්ටර් එකකිනුත් ඒගොල්ලන්ගේ outlet එකක් තියෙනවා. ඉතින් ඒකෙනුත් මිලදී ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගලන්ට බොඩි ෂොප් වෙබ්සයිට් එකකිනුත් ඔයගලන්ගේ පර්චේස් කිරීමේ හැකියාව තියෙනවා. බොඩි ෂොප් වෙබ්සයිට් එකකිනුත් ඔයගලන්ට ඔයගලන්ගේ ඕඩර්ස් ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් මම අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ link එක මගේ description එකේ දාන්න. ඔයගලන්ට පුළුවන් ඕනේ නම් ඒ විදිහට පර්චේස් කරන්න. නමුත් මම නම් CCC එකෙන් කොළඹ සිටි සෙන්ටර් එකට ගිහිල්ලා තමයි මේ දේවල් මිලදී ගත්තේ. ඉතින් මම හිතනවා අද රිවිව් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති. මම හැමදේම මේ ප්‍රොඩක්ට් එක ගැන කතා කරන්න ඕනේ. හැමදේම අද කතා කළා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගලන්ට අවස්ථාව තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් සටහන් කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලෝ මීට කලින් මේ බොඩි ෂොප් බ්‍රෑන්ඩ් එකේ ටී ට්‍රී ඔයිල් එක යූස් කරලා තියෙනවා නම් ඔයගලන්ගේ එක්ස්පීරියන්ස් උත් මාත් එක්ක ෂෙයා කරගන්න පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාලා. ඉතින් ඉස්සරහට මගෙන් අරන් ඉන්න ඕන වීඩියෝස් මොනවා හරි තියෙනවා නම් ඒව ඔක්කොම ඔයගලන්ට පුළුවන් සජෙස්ට් කරන්න කමෙන්ට් එකකින්. ඉතින් ඒ වගේ සජෙස්ට් කරපු වීඩියෝ ගණනාවක් තියෙනවා. ඒ දේවල් ඉදිරියට අරන් ඉන්න සූදානමින් ඉන්නේ ගොඩක් ආසාවෙන්. ඉතින් අද රිවිව් එකත් ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අනිවාර්යෙන්ම වැදගත් වුණා කියලා හිතනවා නම් අමතක නොකර channel එක subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි ළඟින්ම තියෙන bell icon එක click කරන්න. එතකොට ඉක්මනින්ම notification එකක් ගෙන්න ගන්න පුළුවන් මම වීඩියෝ එකක් upload කරපු ගමන්ම. ඒ විතරක් නෙමෙයි යන්න මගේ අනිත් social media පැත්තේ Instagram, Facebook ඒ වගේ මගේ අනිත් social medias පැත්තෙත් යන්න ගොඩාක් ලස්සන දේවල් ඒ පැත්තෙත් වෙන නිසා ඒ පැත්තේ යන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ගොඩාක් ආදරේ ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම හැමදාමත් life is truth එක රැඳී ඉන්න. ගොඩාක් ආදරේ ඉහින් එන්න පරිස්සමෙන් ඉන්න.